2015 දී යේල් යුනිවර්සිටි එකේ විශේෂිත විද්‍යාඥයන් කණ්ඩායමක් කෙප්ලර් ටෙලස්කෝප් එක ආධාරයෙන් කෙප්ලර් ටෙලස්කෝප් එකෙන් එන දත්ත මගින් අපේ පෘථිවියට ආලෝක වර්ෂ 1500ක් විතර ඈතින් තියෙන සුවිශේෂී අద్భుත ග්‍රහ පද්ධතියක් නිරීක්ෂණය කරා. විශේෂයෙන්ම ඒ ග්‍රහ පද්ධතියේ මැද තියෙන තරුව අපේ සූර්යයා වගේ මේක හරිම අద్భుතයි. මේ විද්‍යාඥයින් ඈත තියෙන තාරකා පද්ධතීන් සහ ඒ අවට ඒ වටා ගමන් කරන planetary systems like planets ග්‍රහණය කරගන්න විශේෂිත ක්‍රමවේදයක් පාවිච්චි කරනවා. දැන් උදාහරණයක් විදියට අපිට ඉස්සරහින් අපේ මූණට ටෝච් එකක් අල්ලලා ඒක ඉස්සරහින් මෙහෙම අත අරගෙන ගියොත් ආලෝකයේ තීව්‍රතාවය ඩ්‍රොප් වෙනවා අත ඉස්සරහින් යනකොට. අන්න ඒ වගේ තමයි ඈත තියෙන තරුවක් ඉස්සරහින් planets ගමන් කරනකොට planet එකේ විශාලත්වයේ ඒ ආදාළ තාරකාවේ විශාලත්වයේ දීප්තිය මත යම්කිසි අවස්ථාවක ඒ planet එක ඉස්සරහින් ගමන් කරනකොට ආලෝකය ඩ්‍රොප් වෙනවා. අපේ සෞරග්‍රහ මණ්ඩලයේ නම් පෘථුවිය විතරක් හිතුවොත් සූර්යයා මැද තියෙනවා. මේ අපේ planet එකේ යනවා යම්කිසි ස්ථානයක් හරහා සෑම අවුරුද්දකටම එක සැරයක්. ඈත විශ්වයේ ඉන්න නිකමට හිතමුකෝ aliens මේ planetary system එක සෞරග්‍රහ මණ්ඩලය ග්‍රහණය කරනවා නා ඒගොල්ලන්ගේ විශේෂිත මේ powerful telescope මගින් අවුරුද්දකට සැරයක් ආලෝකයේ drop වීමක් දකිනවා. මෙන්න මේ ආලෝකයේ drop වීම මේ ආලෝකයේ light curve එක pattern එකක් ඇතුව තමයි බොහොමයක් planetary system වල අපි දකින්නේ ඈත විශ්වයේ තියෙන. මෙන්න මේ විශේෂී තරුවේ මේ ආලෝකයේ drop වීම සතියකට කිහිප වරක් මේ ආලෝකයේ drop වීම දැක ගන්න ලැබුණා. ඉතින් විද්‍යාඥයින් දැන් ඔන්න කල්පනා කරා මොකක් හින්දා වෙන්නේ නැද්ද මේ තරුවේ මේ සංසිද්ධිය මේ ස්ට්‍රේන්ජ් බිහේවියර් එක දකින්න ඇත්තේ කියලා. දැන් මේ වගේ අවස්ථාවකදී විද්‍යාඥයන් විවිධ මතයන් අරගෙන එනවා. ඒ වයින් එක් වැදගත් මතයක් තමයි මොකක් විද්‍යාඥයන්ගේ කුකුසට ලක් වෙච්ච මේ තාරකාව වටා මේ තරුව වටා ඒලියන් මෙගා ස්ට්‍රක්චර් එකක් බිල්ඩ් කරලා තියෙනවා වෙන්න පුළුවන්ද? හරියට ඩයිසන් ස්පියර් එකක් වගේ. එහෙම නැත්නම් ඩයිසන් සෝම් එකක්. අද කතා කරමු මොකද්ද මේ ඩයිසන් ස්පියර්? ඩයිසන් සෝම් එක. කවදා හරි දවසක මේ මනුෂ්‍ය සංහතිය මේ ඩයිසන් ස්පියර් එකක් එහෙම නැත්නම් ඩයිසන් සෝම් එකක් හදාවිද? කොහොමද මේ වැඩේ කරන්නේ? මොකක්ද දේවල් තියෙනවා කතා කරන්න අද වීඩියෝ එකෙන්. අනිවාර්යයෙන්ම සෙට් වෙන්න මේ වීඩියෝ එකට. මුලින් කිව්වා වගේ 2015 දී යේල් යුනිවර්සිටි එකේ මෙන්න මේ විශේෂිත විද්‍යාඥයන් කණ්ඩායම කෙප්ලර් ටෙලස්කෝප් එකෙන් දකින මේ ඈත තියෙන මේ ටැබි ස්ටාර් එක මේ ආලෝකයේ ඩ්‍රොප් වීම planetary system එකේ ඉස්සරහින් ගමන් කරනවා. මේ ආලෝකයේ ඩ්‍රොප් වීම හරිම අහඹු විදියට දැක්කේ කිසිම පැටර්න් එකක් දැක්කේ නැහැ. සූර්යයා වටා පෘථිවිය ගමන් කරනවා නම් ඒකේ ආලෝකයේ අවුරුද්දකට එක සැරයක් නම් ඩ්‍රොප් වෙන්නේ. එහෙම පැටර්න් එකක් දැක්කේ නැහැ. මේ ස්ටාර් එකේ තියෙන ලයිට් කර්ව් එකේ මේ තියෙන ලයිට් කර්ව් එක මෙන්න මේ ක්‍රමවේදය ගොඩක් ප්‍රචලිත ක්‍රමවේදයක් ඈත විශ්වයේ තියෙන තාරකා පද්ධතියෙන් හඳුන ගන්න. ඒ වායේ වටා ගමන් කරන planets තියෙනවා නම් ඒව හඳුන ගන්න. මේ planet වල size එක මේ අදාළ ස්ටාර් එකේ අදාළ තරුවේ දීප්තිය කොච්චර කලක් වෙන්නේ නැද්ද මේ වගේ බොහෝමයක් කරුණු කාරණා මෙන්න මේ ක්‍රමවේදයට අනුව මේ ලයිට් එකේ drop වීම අනුව තීරණය කරන්න පුළුවන්. මේ ක්‍රමවේදය අපි මීට කලින් වීඩියෝ කතාවල කතා බහ වුණා. දැනට අවුරුදු දැන් 8කටත් වැඩිනේ වීඩියෝ කතා පටන් අරන් මේ විදි සබ්ස්ක්‍රයිබර්ස් ලක්ෂයකටත් වැඩි. බොහොම ස්තුතියි මාත් එක්ක සෙට් වෙච්ච හැමෝටම. විද්‍යාව තාක්ෂණය පිළිබඳව තමයි ගොඩක් ලොකු නන්දුවක් අපේ තියෙන්නේ. ඉතින් මෙන්න මේ මෙතඩ් එක අපි කතා බහ කරා. මේ මෙතඩ් එක විශේෂයෙන්ම හඳුන්වනවා ට්‍රාන්සිට් මෙතඩ් එක කියලා. ඉතින් ඔයගොල්ලෝ මේ පිළිබඳව කරුණු කාරණා හොයාගන්න වීඩියෝස් පහුගිය වීඩියෝස් බලුවොත් ඔයගොල්ලෝ තවදුරටත් මේ පිළිබඳව ඉගෙන ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ ට්‍රාන්සිට් මෙතඩ් එකෙන් දකින්න මේ ලයිට් කර්ව් එක මේ ලයිට් එකේ ඩ්‍රොප් වීම ඒ අදාළ ඒ තරුවේ අපිට ආලෝක වර්ෂ 1500ක් මහ දුරක් නෑ. මොකද ආලෝක වර්ෂ 1500ක් තියෙන මේ අපේ මන්දාකිණියේ ශීරපතේ තියෙන තරු බොහොමයක් අපේ විද්‍යාඥයින්ගේ ඇහැට ලක් වෙලා තියෙන. ඉතින් මේක හරිම ස්ට්‍රේන්ජ් බිහේවියර් එක වෙනදා මීට කලින් මෙහෙම දෙයක් අපේ විද්‍යාඥයින් දැකලා තිබුණේ නෑ. ඒක නිසා තමයි ලොකු කුකුසක් විද්‍යාඥයින් අතර මේවා පිළිබඳව හදාරන විද්‍යාඥයන් අතර ආවේ. මේ ලයිට් කර්ව් එක ඇයි සතියකට කිහිප වතාවක් ඩ්‍රොප් වෙනවා ඇත්තේ. ඉතින් මේකට එක එක මතයන් ඔන්න ඉදිරිපත් වුණා. බොහෝ විට මේ planetary system එකේ තියෙනවා ඇති මේ ග්‍රහ ලෝකයක් කැඩිලා කුඩු වෙලා ගිහිල්ලා
මොකක් හෝ හේතුවක් නිසා ඒකේ සමාකාරව නොපැතිරුණු හේතුව නිසා මේ වගේ ආලෝකයේ ඩ්‍රොප් වීමක් දකින්න පුළුවන්. එහෙම නැත්නම් මහා දූවිලි වලාවක් මේක වටා ගමන් කරනවා ඇති. එහෙම නැත්නම් ඇස්ටරොයිඩ් හෝ එහෙම නැත්නම් කොමිට් වලල්ලා මේකේ ගමන් කරනවා ඇති. මේ වගේ විවිධ මතිමතාන්තර ආවා. ඊටත් අමතරව මේ විශේෂිත මතයක් ඉදිරිපත් වුණා මේ තාරකා පද්ධතියේ දියුණු ඉන්ටෙලිජන්ට් ලයිෆ් එකක්, ඒලියන් ලයිෆ් එකක් ඉඳලා සමහර විට මේ තරුව වටා ඩයිසන් ස්පියර් එකක්, එහෙම නැත්නම් ඩයිසන් ස්වර්ම් එකක්, ඒලියන් මෙගා ස්ට්‍රක්චර් එකක්, දැවැන්ත මැෂිනරි පද්ධතියක් හදලා තියෙනවා වෙන්න බැරිද? එහෙම වුණත් මේ වගේ නිරීක්ෂණයක් විද්‍යාඥයින්ට දකින්න පුළුවන්. දැන් මේ මතයට මූලික වශයෙන්ම හේතුුනේ ෆ්‍රීමන් ඩයිසන් මහත්තයා. 1960 දී විතර එතුමා මේ තෝට් එක්ස්පෙරිමන්ට් එකක් එක්ක මෙන්න මේ ඒලියන් මෙගා ස්ට්‍රක්චර් එකක් පිළිබඳව අදහසක් එළියට ආවා. යම්කිසි ජීවි කොලනියක්. දැන් අපි පෘථුවිය මත ඉන්න මිනිස්සු විදියට කවදා හෝ දවසක මේ වගේ වැඩකට අතගහයි කියලා එතුමා නිකන් තෝට් එක්ස්පෙරිමන්ට් එකක් අරගෙන ආවා. අපි ගත්තොත් මේ හෝමෝ සේපියන්ස්ලා දැන් උන්න එන්න අපේ මේ එනර්ජි එක අපි පාවිච්චි කරන්න අපිට අවශ්‍ය මේ ශක්තිය එන්න සීග්‍රේන් වැඩි වෙනවා. ඉතින් මේ එනර්ජි එකේ අපි ගොඩක් ලොකු පිම්මක් පැන්නා. ඔන්න මේ දැනට වසර බිලියන 1.5ක් දෙකකට කලින් මේ හෝමෝ ඉරෙක්ටස්ලා වගේ අය ගින්දර හොයාගත්තට පස්සේ මේ ගින්දර හොයා ගැනීමත් එක්ක අපිට එනර්ජි එක මේ ඉතා ඉක්මනට උකහා ගන්න පුළුවන්කම ලැබුණා. ඒ වගේම තමයි ඔන්න දැන් අද කාලයේ වෙද්දී මේ පද්ධතීන් හැදිලා තියෙන මේ පරමාණු උපපරමාණු මේවා බිඳලා මේවායේ තියෙන සංකීර්ණ ක්‍රියාවලින් මාර්ගයෙන් ඇටොමික් එනර්ජි එකක් අපිට හොයාගන්න පුළුවන් වුණා. අපිට ඒ තමයි දැන් මේක තව ඉස්සරහට යන්න ඕනේ. දැන් උදාහරණයක් විදියට දැන් අද කාලේ මේ පෘථුවිය මත හෝමෝ සේපියන්ස්ලා වාසය කරනවා බිලියන 8කට කිට්ටු වෙන්න. ඉතින් ෆ්‍රීමන් ඩයිසන් මහත්තයා ඔන්න එයාගේ තෝට් එක්ස්පෙරිමන්ට් එකෙන් හිතුවා කවදා හරි දවසක මේ සීග්‍රේන් මේ අපිට අවශ්‍ය වෙන එනර්ජි එකේ වැඩිවීම වැඩි වෙලා අනාගතේ කවදා හෝ දවසක මේ සූර්යයා නිෂ්පාදනය කරන එනර්ජි එකට කිට්ටු වේවි අපි පාවිච්චි කරන මේ හෝමෝස්ලා පාවිච්චි කරන එනර්ජි ප්‍රමාණය. එතකොට එහෙම අවස්ථාවකට එන්න නම් ඒ තරම් එනර්ජි ප්‍රමාණයක් උකහා ගන්න අවශ්‍ය නම් අපේ අවසාන ප්‍රතිඵලය අපිට යන්න තියෙන අවසාන ක්‍රමවේදය මුළු සූර්යාම වහලා ඒකෙන් එළියට එනර්ජි එක තමයි අපිට ගන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් එහෙම තැනකට අපිට බොහෝ විට යන්න ඉඩ තියෙනවා. දැන් මේ වෙද්දී අපි මේ සූර්යාගෙන් නිෂ්පාදනය කරන එනර්ජි එකෙන් දශම ගණනක්වත් අරගන්නේ නැහැ. අපිට අඩුම තරමේ 1% කියලා ගන්න පුළුවන් කියලා කියන්නේ අපි කඩෂෝ ස්කේල් එකෙන් පළවෙනි එකෙන් උන්න පැනලා. ඒක නිසා මේ අර කවදා හරි දවසක කිව්ව විදියට මේ හෝමෝස්ලට හෝ මේ විශ්වයේ ඉන්න කොහේ හරි ජීවියකට ඒගොල්ලන්ගේ ස්ටාර් එක ඒගොල්ලන්ගේ තරුව හෝ අපේ පෘථුවිය නම් සූර්යයා නිෂ්පාදනය කරන එනර්ජි එක අවකහ ගන්න අවශ්‍ය නම් අපිට මේ සම්පූර්ණම සූර්යයා වහන්න වෙනවා සූර්ය කෝෂ වලින්. අන්න ඒ මතය තමයි ඉස්සරහට ආවේ මේ ඩයිසන් ස්පියර් එක කියලා. ඉතින් ඊට පස්සේ ඔන්න මේ ඩයිසන් ස්පියර් එක බොහොමයක් විද්‍යා ප්‍රබන්ධවල සඳහන් වෙන්න ගත්තා. උදාහරණයක් විදිහට ස්ටාර් ට්‍රෙක් එකේ එක එපිසෝඩ් එකක මේ පිළිබඳව හොඳටම තිබුණා මේ ප්ලැනටරි සිස්ටම් එකක් වහගනිපු මේ ඩයිසන් ස්පියර් එකක්. ඉතින් අර 2015 ඔන්න දැන් විද්‍යාඥයන් දැකපු අර ටැබී ස්ටාර් එකේ සමහර විට මේ ඩයිසන් ස්පියර් එකකට වඩා සමහර විට ඩයිසන් ස්වර්ම් එකක්. ඒ කියන්නේ මේ ඒ අදාළ තරුව වහපු ස්ට්‍රක්චර් එකක්. සූර්ය කෝෂ කියලා අපි හිතන විදිහේ ස්ට්‍රක්චර් එකක් තියෙන්න පුළුවන් කියලා තමයි ඔන්නේ ඒ කාලේ 2015 දී විද්‍යාඥයන් කතා බහ වුණේ. මේක අන්ඊවන්ලි පැතිරිච්ච සමහර විට ලොකු පද්ධතියක් වෙන්න පුළුවන්. ලොකු සූර්ය පැනල් විශාල ප්‍රමාණයක් වෙන්න ඇති මේ අපිට දැක බලා ගන්න පුළුවන් උනේ කෙප්ලර් ටෙලස්කෝප් එකේ. අපේ මේ එනර්ජි අවශ්‍යතාවය ඉස්සරහට මේ විදිහට වැඩි වෙලා ගිහිල්ලා කවදා හෝ දවසක අපිට මේ වගේ දෙයක් කරන්න අවශ්‍යතාවය පැන නැගිගොත් ඒකට මොකක් හෝ ප්ලෑන් එකක් තියෙනවා. ඉතින් මෙහෙම ප්ලෑන් එකක් හැදුවනම් අපිට මුලින්ම අවශ්‍ය වෙනවා මේකට මෙටීරියල්. කොහෙන්ද මේකට අවශ්‍ය මේ අමුද්‍රව්‍ය හොයාගන්නේ කියලා. ඒක නිසා දැන් උන විද්‍යාඥයන් හිතනවා මේකට අපි
තාමන්ම සරලව හිතුවොත් අර මෙගා ස්ට්‍රක්චර් එක මුළු සූර්යාම වට කරපු ඩයිසන් ස්පියර් එකක් මේ දකින්නේ මේ වගේ එකක් හදන එක ලේසි වෙන එකක් නෑ. මොකද ස්පියර් එකක් පෝලයක් සූර්යාව වට කරලා හැදුවොත් මේක ඒ තරම ස්ටේබල් නෑ. මේක මේ කොලැප්ස් වෙන්න බලනවා. ඒ වගේම තමයි පිටතින් මොකක් හෝ ග්‍රහ වස්තුවක් කොමිට් එකක් එහෙම නැත්නම් ඇස්ටරොයිඩ් එකක් ආවොත් කැඩුනොත් ඒක අසමතුලිත වීම නිසා සූර්යාගේ ග්‍රැවිටි එකත් එක්ක මේක ඇතුළට කඩාගෙන වැටෙන්න උත්සාහ ගන්නවා. නමුත් ඒක මගහරින්න ඔන්න විද්‍යාඥයන් කල්පනා කරන මේ ඩයිසන් ස්පියර් එකක් හදනවට වඩා අපි හදන්න ඕනේ ඩයිසන් ස්වර්ම් එකක්. මේ මොකක් හෝ ඉතාමත්ම කුඩා සැටලයිට්. දැන් අපි දන්න ඕනේ පෘථිවිය වටා සැටලයිට් බරතෝගයක් ගමන් කරනවා කියලා. දැන් මේ වගේ අපිට බැරි වේද සැටලයිට් වලල්ලක් හදන්න. සැටලයිට් රින් එකක් හදන්න. මේ සූර්ය කෝෂ ගබඩා කරපු. එහෙම නැත්නම් සැටලයිට් පද්ධතියක් එකිනෙක වෙන වෙනම ගමන් කරන මෙගා ස්ට්‍රක්චර් එකක් හදන්න බැරි වේද නිකන් ඩයිසන් ස්වර්ම් එකක් වගේ. ඉතින් අන්න ඒක තමයි ඔන්න දැන් හුඟක් වෙලාවට විද්‍යාඥයන් පිඹුරුපත් සකසන්නේ මේක කරන්න. දැන් මේකට අමුද්‍රව්‍ය අවශ්‍ය වෙනවා. ඉතින් විද්‍යාඥයන් හිතනවා මේකට අමුද්‍රව්‍ය අපිට බුධ ග්‍රහය සූර්යයාට ළඟම තියෙන බුධ ග්‍රහයාගේ තියෙන ලෝහ කබොල්ලේ ලෝහමය පාෂාණ වලින් බොහෝ විට අපිට අරගන්න පුළුවන් වෙයි අදාළ මේ පද්ධතිය හදන්න ලෝහයන්. ඉතින් විද්‍යාඥයන් හිතනවා ඒ වගේම තමයි මේක දැන් සූර්ය කෝෂ පැනල් පද්ධතිය හදනවට වඩා මේ සූර්ය ශක්තිය ග්‍රහණය කරගන්න රිසීවර් එකක් තියලා රිසීවර් එකකට පුළුවන් රිෆ්ලෙක්ටර්ස් පද්ධතියක් පරාවර්තනය කරන්න පුළුවන් නම් එකම තැනකට අන්න එතන පුළුවන් පිහිටවන්න මේ සූර්ය කෝෂ රිසීවර් එකක්. ඉතින් මේ වගේ සූර්ය කෝෂ රිසීවර් සහ මේ වගේ රිෆ්ලෙක්ටර්ස් පද්ධතීන් රාශියක් හදාගෙන ගියොත් මේ රින් එකක් හෝ යම්කිසි පද්ධතියක් ආකාරයට අන්න ඒ මගින් පුළුවන් වේවි අපිට ටිකෙන් ටික මේ සූර්යාගෙන් එන එනර්ජි එක හොරා ගන්න. ඒ වගේම තමයි මේ self replicating machineries ගැන කල්පනා කරනවා. ඒ self replicating machine කියන්නේ මේ එයාගේ පද්ධතින් එයාටම හදන්න පුළුවන්. machinery. එතකොට බුධ ග්‍රහයා මත gravity එකත් අඩුයි. බුධ ග්‍රහයාගේ වායුගෝලය තමන්ම තුනි. ඉතින් ඒක නිසා බුධ ග්‍රහයා මත තියෙන මේ පදාර්ථ මේ ලෝහමය පාෂාණ මගින් ඒ බුද්ධ ග්‍රහයා මතම හදන මැෂිනරිස් එයාට කොපි හදන්න පුළුවන් නම් මෙන්න මේ කොපි ඩබල් වෙවි කාලයක් යද්දි උදාහරණයක් විදිහට අවුරුදු 40ක් 50ක් යද්දි කල්පනා කරනවා මේ සූර්යාට ළඟින් මේ ඩයිසන් මේ වලල්ලක් ආකාරයේ මේ පැනල් පද්ධතියක් හදන්න පුළුවන් වෙවි කියලා. ඉතින් මේ ආකාරයේ එනර්ජි එක හොරා ගන්න ක්‍රමවේදයකට අපිට ඉතාමත්ම ඉක්මනට යන්න වෙනවා කියලා බොහෝ විට විද්‍යාඥයන් කල්පනා කරනවා. මොකද මේ පෘථිවිය මත වුණත් දැන් ඔන්න අපිට ජීවත් වීමේ අපහසුතාවය හිමින් එනවා. මොකද මේ ස්වාභාවික ආපදා මත නිසා. ඉතින් මේ ස්වාභාවික ආපදා මැඩලන්න නම් අනිවාර්යයෙන්ම අපිට ගොඩක් ලොකු එනර්ජි එකක් ඕනේ මේ අදාළ පද්ධතීන් රන් කරන්න. ඉතින් ඒ වගේම තමයි අපි පෘථිවිය මතම ජීවත් වීමේ අවශ්‍යතාවයක් නැහැ. අනාගතයේදී හෝමෝ සේපියන්ස්ලා කල්පනා කරනවා මෙතනින් ඉස්සරහට යන්න බොහෝ විට අඟහරු එහෙම නැත්නම් හඳ මත කොලනි හදන්න. ඉතින් මේකට ගොඩක් ලොකු එනර්ජි එකක් ඕනේ මේ පෘථිවිය මතින් යම්කිසි පද්ධතින් අරගෙන යන්න, මැෂිනරිස් අරගෙන යන්න. ඒක මේ ඉතා කුඩා මේ චන්ද්‍රයින් ග්‍රහලෝක මනුෂ්‍ය වාසයට අවශ්‍ය පද්ධතින් බවට පත් කරන්න ඉතින් එනර්ජි එක ඕන වෙනවා. ඉතින් මේ ආකාරයට විද්‍යාඥයන් හිතනවා අපිට මේ සූර්යාගෙන් හොරා ගන්න එනර්ජි මෙන්න මේ වගේ දේවල් වලට පාවිච්චි කරන්න පුළුවන් වේවි කියලා. ඒ වගේම තමයි අනාගතයේ මේ ස්පේස් කොලනීස් හදන්න. අපෙන් පෘථිවියෙන් සෞර ග්‍රහ මණ්ඩලයෙන් ඈත් වෙලා ගිහිල්ලා ඈත තියෙන තාරකා පද්ධතීන් වලට යන්න ඉතා විශාල ස්පේස් ක්‍රාෆ්ට් හදන්න පවා මේ විදිහට තමයි අපිට උන්න එනර්ජි එක හොරා ගන්න වෙන්නේ. තව අවුරුදු 10කින් 15කින් වගේ අපි පටන් ගනීවි මේ ඈත සූර්යාගේ ඉඳලා එන එනර්ජි එක අපිට පරාවර්තනය කරලා මේ එනර්ජි එක හදන මැෂිනරි හදන්න පටන් ගන්න එක. ඉතින් ওই විදිහට තමයි ඔන්න මම හිතන්නේ හෝමෝ සේපියන්ස් ලගේ ඊළඟ ස්ටෙප් එකට අපිට යන්නේ. කඩෂෝ ස්කේල් එකේ දෙවෙනි එකට යන්න මම හිතන්නේ මේක ආරම්භයක් වේවි. ඉතින් බොහොමයක් කරුණු කාරණා අද වීඩියෝ එකෙන් කතා බහ කරා. ඉතින් ඔයාලා මේ පිළිබඳව තව කරුණු කාරණා පොඩ්ඩක් කියවලා බලන්න. හරි අපූර්ව දේවල් තියෙනවා අපේ ඔළුවට ඇතුල් කරගන්න මේ ඩයිසන් ස්පියර් ඩයිසන් ස්වර්ම් ගැන. ඉතින් මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. ගිහින් එන්න මම